ලංකාවෙන් සඳ ලංකාවට. සඳ ලංකාව කියන්නේ රටක් නන් නෙවෙයි, ලංකාවෙම තියෙන ගමක්. අපි කලින් නම් ඩෙලිවරි එකකටත් ගියා. ඒ අක්කගෙන්ම තමයි මේ ඕඩර් එක අපිට ලැබුණේ. අද යන්නේ දිනු අක්කගේ අම්මට මෙන්න මේ තෑගි ටික. බලන්නකෝ. නිකන් අවුරුද්දට කලින් අවුරුදු තෑග්ගක් යනවා වගේ නේද? මේක අවුරුද්දටම යන තෑග්ගක් නන් නෙමෙයි, අම්මා වෙනුවෙන් යන තෑග්ගක්. විශේෂ දවස් තියෙන්නම ඕනේ නෑනේ අම්මා වෙනුවෙන් සලකන්න දරුවෙක්ට. එහෙනම් ඉතින් අපි ඉක්මනටම පාර්සල් එක රෙඩි කරමු. කුරියර් එකට බාර දෙන්නත් තියෙනවනේ. ඔයාලටත් මං යන ඩෙලිවර් විතරක් නෙමෙයි, මං අපේ ෂොප් එකේ තියෙන ඉංගිරියනේ. ඉංගිරියෙන් ගොඩාක් දුර පැතිවලට මට යන්න අමාරු හෝ එහෙම නැත්තම් පාර්සල් එකක් විතරක් ඩෙලිවර් කරන්න තියෙනවා නම් අපිට කුරියර් හරහා ඩෙලිවර් එක කරලා දෙන්න පුළුවන්. මැසේජ් එකක් දාන්න විස්තර මං එතකොට කියන්නම්. 077 270 25 62. කෝල් ගන්න නැතුව WhatsApp message එකක් දැම්මොත් ඉක්මනටම රිප්ලයි ගන්න පුළුවන්. මේ ඕඩර් එකේ යනවා ස්කර්ට් තුනක් කලර්ස් වලින්. වයිට් කලර් එකෙන් එකයි. වයිට් කලර් එකෙන් බ්ලවුස් එකයි. එතකොට එතන කිට් එකක් තියෙනවා. බ්ලවුස් තියෙනවා දෙකක්. ස්කර්ට් වලට මැච් වෙන්න. ඊට පස්සේ අම්මට හෑන්ඩ් බෑග් එකයි ස්ලිපර්ස් දෙකයි. ගෙදර ඉන්න චූටි බබාට සොෆ්ට් ටොයි කෙනෙකුයි. අපි ඒක බොක්ස් එකේ දාන්න නැහැ. මේ එකම බොක්ස් එකේ යවන්න පුළුවන් හින්දා වෙනම බෑග් එකක තමයි දාන්නේ. එයා ලෑස්ති.